අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 21 එකත් එක්ක තමයි අද අපි එකතු වෙලා ඉන්නේ. මේකෙදිත් අපිට කරගන්න තියෙන්නේ question set 20k වගේම අපිට තියෙන scenarios වලට අදාළ queries ටික ලියාගන්න එක. මම ADS කියන software එක open කරගෙන මේ scenarios එකකින්කට අදාළ queries ටික විස්තර කරගෙන යන්නම්. මේ විදිහට මම අපේ ADS කියන software එක open කරගත්තා. අපි බලමු අපේ ප්‍රශ්න වලට උත්තර මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නෙන් අපිට අහලා තියෙන්නේ first term එකේ mathematics කියන subject එකට ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා. අපි බලමු ඒකට කොහොමද අපේ query එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අදාළ query එක මේකෙදි අපි details ගන්න ඕනේ student exam mark record කියන table එකේ. ඒ වගේම මේ details ගද්දිත් අපිට ගන්න ඕනේ mark කියන එක විතරයි. ඒක නිසා අපි මෙතනින් ඒක specify කරනවා. ඒ වගේම max කියන function එක පාවිච්චි කරනවා. අපි දැන් data ටිකේ වැඩි මාර්ගයක් තියෙන item එක ගන්න නිසා. ඒ වගේම from කියන keyword එක පාවිච්චි කරලා අපි details ගන්න ඕනේ. table එක විතරින් specify කරගෙන තියෙනවා. අපිට මේ table එකකින් විතරක් අපේ details ටික ගන්න විදිහක් නැහැ. ඒකට අපිට තවත් tables දෙකක් join කරගන්න සිද්ධ වෙනවා. ඒ තමයි exam mark record chart subject කියන table දෙක අපි ඒ දෙකක් මේ විදිහට මෙතනින් join කරන්න තියෙනවා. inner join පාවිච්චි කරලා ඊළඟට අපි මෙතනින් කරගෙන තියෙන්නේ where කියන keyword එක පාවිච්චි කරලා අපේ condition එක දීලා තියෙන එක. ඒකෙදි අපේ term එක first term විදියට අපේ subject එක mathematics විදියට මෙතනින් දීලා තියෙනවා. මම මේක මේ විදියට run කරගන්නවා. මේ විදියට run කරගත්තාම අපිට අපේ mathematics කියන subject එකට අදාළ first term එකේ වැඩිම ලකුණු හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්න උත්තරය අපි අදාගන්නේ. ඒ වගේම දෙවෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම ඒකේදී අපිට අහලා තියෙන්නේ second term එකේ science subject එකට ගත්ත වැඩිම ලකුණු හොයාගන්න කියලා. ඒකත් මේ විදිහටමයි අපි අදාගන්නේ. අපි ඊළඟට බලමු ඒක කොයි විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ තියෙන අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ query එක මේකෙදී අපි කලින් විදිහටම maths කියන function එක පාවිච්චි කරලා අපේ mark එකේ detailsමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම exam terms සහ subject කියන tables දෙකම මෙතන join කරගෙන තියෙන්නේ. මෙතනදී අපි term එක second term කියලා subject එක science කියලා විතරයි මෙතනින් වෙනස් කරගෙන තියෙන්නේ. අපි මේ query එක run කරගෙන බලමු. මේ query එක run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපේ මේ subject එකට අදාළ වැඩිම ලකුණු මෙතනින් අපිට හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ query එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම තුන්වෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකෙදී අපිට අහලා තියෙන්නේ second term එකේ සියලුම subject සඳහා ළමයින් ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා. අපි ඊළඟට බලමු ඒකට අදාළ query කොහොමද අපි හදාගන්නේ කියලා. මේ තියෙන්නේ අපි ඒකට හදාගන්න query එක. මේකෙදී අපි පාවිච්චි කරනවා maths කියන function එක කලින් වගේම ඒ වගේම ඒකත් එක්ක mark කියන column එක තමයි අපි දෙනින් check කරන්නේ. ඊළඟට student exam mark record කියන table එකෙන් මේක ගන්න ඕන නිසා ඒක දීලා තියෙනවා. ඊළඟට අපිට මෙතනදී join කරගන්න ඕනේ වෙන්නේ exam term කියන table එක විතරයි. මොකද මෙතනින් අපේ මුළු term එකේ ලකුණු විතරයි අහලා තියෙන්නේ. මේ විදිහට අපි ඒක join කරගෙන condition එකකට second term කියන දීලා තියෙනවා. මේ විදිහට තමයි අපේ query එක අපි හදාගන්නේ. ඊළඟට අපි මේක run කරගෙන බලමු. මේක run කරගත්තාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපේ second term එකේ highest mark එක අපිට මෙතනින් හම්බ වෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරය අපි හදාගන්නේ. ඒ වගේම හතරවෙනි ප්‍රශ්නෙට කියලා බලමු එළියදී අපිට මොකක්ද කියලා තියෙන්නේ කියලා. ඒකෙදී අපිට කියලා තියෙන්නේ second term එකේ වැඩිම ලකුණු ගත්ත subject එක මොකක්ද කියලා තමයි ඒකෙන් අපේ අහලා තියෙන්නේ. අපි ඊළඟ බලමු ඒකට අදාළ query එක කොහොමද අපි ලියාගන්නේ කියලා. මේ තියෙන්නේ අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක. මම මේ query එක විස්තර කරගෙන යන්නම්. ඉස්සල්ලාම මෙතනින් maths කියන function එක පාවිච්චි කරලා අපේ student exam mark record කියන table එකේ second term එකේ වැඩිම mark එක මෙතනින් අරගෙන තිනවා. ඊළඟට මෙතනින් අපි හදාගෙන තියෙන sub query එකේ value එක විදියට අපිට මෙතනට හම්බෙන්නේ mark එක. ඒ mark එක පාවිච්චි කරලා අපි මෙතනින් ඒකට අදාළ subject ID එක අරගෙන තිනවා. ඊට පස්සේ අපි ඒ subject ID එක පාවිච්චි කරලා ඒ subject ID එකේ name එක මෙතනින් අරගෙන තිනවා. ඒ විදිහට තමයි අපි මෙතනින් අපේ මේ query එක හදාගෙන තියෙන්නේ. මම මේක run කරගන්නවා. මේක run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ subject name එක මෙතනින් නෝ. මේ විදිහට තමයි අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක හදාගන්නේ. පස්වෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ second term එකේ වැඩිම ලකුණු ගත්ත student ගේ details ටික ගන්න කියලා තියෙනවා අපිට. අපි ඊළඟට බලමු ඒක කොහොමද අපි හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අදාළ query එක. මේකෙදිත් අපි කලින් විදිහටම joint queries සහ sub queries කියන දෙකම පාවිච්චි කරලා තියෙනවා. මෙතනින් අපි කලින් කිය විදිහටම second term එකේ වැඩිම ලකුණු අරගෙන තියෙනවා. ඊළඟට ඒ වැඩිම ලකුණට අදාළ student ගේ student ID එක මෙතනින් අපි අරගෙන තියෙනවා. ඊළඟට ඒ student ගේ student ID එක ගත්තට පස්සේ ඒ student ID එකට සමාන student details ටික අපිට තියෙනවා. එහෙම නැත්නම් first name සහ last name එක මෙතනින් අපි student table එකේ අරගෙන තියෙනවා. මේ විදිහට තමයි අපි මේ query එක හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගන්නවා. මේක run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ second term එකේ වැඩිම ලකුණු ගත්ත student ගේ first name එක සහ last name එකට බලා ගන්න පුළුවන්. හයවෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ first term එකේ mathematics කියන subject එකට වැඩිම ලකුණු ගත්ත student ගේ details ටික අරගෙන තියෙන්නේ කියලා. අපි බලමු ඒකට කොහොමද අපේ query එක අපි හදාගන්නේ කියලා. මේ තියෙන්නේ අපේ ඒ අවසාන ප්‍රශ්නෙට අදාළ query එක
මේ query එකත් අපි කලින් කතා කරගත්ත විදිහටම select queries සහ sub queries කියන දෙකම පාවිච්චි කරගෙන තියෙනවා. මෙතනින් අපි ඉස්සෙල්ලාම කරගෙන තියෙන්නේ අපේ student exam mark record table එකේ අපිට අදාළ tables එක join කරගෙන. එහෙම නැත්නම් exam term සහ subject කියන tables එක join කරගෙන අපේ condition එක check කරගෙන. first term එකේ mathematics කියන subject එකට අදාළ වැඩිම ලකුණු select කරගන්න එක. ඊළඟට ඒ වැඩිම ලකුණු මෙතනින් select කරලා එනකොට ඒක අපේ මෙතන sub query එකට value එක අපිට තමයි set වෙන්නේ. අපි මේ mark එකට අදාළ student ගේ index number එක මෙතනින් අරගෙන තියෙනවා. ඊළඟට අපි මෙතනින් ඒ index number එක පාවිච්චි කරලා අපේ student table එකේ ඒ index number එකට සමාන details ටික මෙතනින් අරගෙන තියෙනවා. ඊට පස්සේ අපි මේ details ටික student table එකට ගන්නවා. වගේම අපි මෙතනින් අපේ class table එකත් මෙතන join කරගෙන ඒ student ගේ class details උත් අපිට මෙතනින් ගන්න පුළුවන්කම හම්බෙනවා. ඊළඟට අපි ඒ student ගේ index number එක first name last name වගේ දේවල් අපි මෙතනින් අරගෙන තිනවා. ඒ වගේම අපේ class name එකත් අපි මෙතනින් select කරලා ගන්න කියලා තියෙනවා. මේ විදිහට මම මේක right click කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ student ගේ details ටික අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ හරියට ප්‍රශ්නෙට අදාළ query එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 21 එකට අදාළ ප්‍රශ්නකට අදාළ උත්තර ටික. අපි question set 22 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.